වැළපෙන්න තමයි අකමැති. ඒ වැළපෙන කොළො නෑ මං අතරේ, රවන්න එපා නැති අතරෙදි. නෑ වෙනස් කරන්න මං කිව්ව වචනේ, ජීවිත කාලේ සෑහෙන කෙටි. නොමැරි බේරි යන්න එක දශමෙන් සිද්ධ වෙන ගොඩක් දේවල් ඇති. මේ දැන් ගෙවෙන පැය 24න් වේදනාව හුරු කළා මං සෛලෙට. ඇස් දෙකෙන් බලාගනි මගේම දෙන්නේ දෛවයට. ගහන පාර ගැහුව මං රිදෙන්නම, ආවේ මුන් අරින්න මං අවංක වෙන්න වෙන්නම. ගෙවුණ අවුරුදු 20ම ලොකුම පන්නරේ ප්‍රතික්ෂේප වීම. දැන් උන්ගේ ඇස් වලින් දකින්නේ වික්ෂිප්ත වීම. ඉවසන් ඉන්න අවස වාරේ දෙවෙනි පාර බං. අඩි ගාන කුඩි නෙනව දෙපය පොළවේ ගාව බං. උඹලා තනි ජරාව බං. අප්පු පාරේ නෑ දෙපැත්තේ රෝස මල් තිබ්බේ අසුභවාදී මූණවල්. මං දැක්ක ලෝකේ ඕන තරමක අප්‍රසන්න සිද්ධි. අත්දැකීම වේවැල් මට ගැහුව වැරදි වෙද්දි මාව මා විසින් මරා භූමි දානයක් කළා. එක පාරක් පුරුදු වෙන්න දහස් වාරයක් කළා. මේ ගේමේ ගෝත පැටව් හින විකාරයක් කළා. මේක සුද්ධ කරන්න එන්නේ මං සුනාමියක් වෙලා. පෙන්නනේ අවසන් ජවනිකාව හරිම දවස නොකඩවාම මිනිත්තු තුනකින් මරන්නේ බොලව හොඳම හරිය නෙවෙයි මේ තාම. බලපන් මනින පාර බොලගේ මිනුමේ මැන පමාව ලැබෙන අපාය සැලකිලි මම ඉපදුන නිසා පවට දාව. ඇයි බලන්නේ මං එක එකාගේ රැස් මාව අද මේ ඉන්න තැනට කවුරුත් දැම්මේ නෑ ගෙනත්. ඇයි ගෑනු වැඩ කරන්නේ ඩෝඹ පිරිමියෙක් වෙලත්. මං වංකයි උඹ වංකයි එක අකුරකින් වෙනස් ජා. වැළපෙන්න තමයි අකමැති. ඒ වැළපෙන කොල්ලෝ නෑ මං අතරේ, රවන්න එපා නැති අතරෙදි. නෑ වෙනස් කරන්න මං කිව්ව වචනේ, ජීවිත කාලේ සෑහෙන කෙටි. නොමැරි බේරි යන්නේ එක දශමෙන් සිද්ධ වෙන්න ගොඩක් දේවල් ඇති. මේ දැන් ගෙවෙන පැය 24න් කණා මැදිරියන්ව දැකලා ගින්දරට හිනා. උඹ ඉගෙන ගනින් බලන් ඉඳලා මං කරන දිහා. උඹ ලියන දේවල් දැකලා අපේ අත්වලට හිනා. මං අකුරු දිහා බලන් ගින්න මැද්දටම ගියා. වසන්න බෑ දෙපැත්ත කන මිනිස්සු එක්ක කොහමවත් මොලෙන් හිතන්න ගත්ත හින්දා බේරිලා ඉන්නේ මෙහෙමවත් මිනිස්සු තමයි අපාය දිව්‍ය ලෝකේ එකට යා කළේ. මං නිහඬයි ඇඟ ඇතුලේ ඉන්න තිරිසනයි කතා කළේ. පවට පියංගතු යකාගේ බැල්ම වැටුණ ජීවන රටව හිතුවක්කාරකම පොවන්නේ මට බලෙන්ම තිබුණ ඕන තරම හේතු මට නිස්කාරණේ මැරෙන්න. උඹ පින්සලක් හොයද්දි චිත්‍රය ඇඳ මං ඇඬෙන්න. කාලකණ්ණි මිත්‍රයා අන්තරාය ඖෂධ. උඹට තියෙන්නේ උඹට බැරිද මං කරාපු අවුලද? සරලයි පිරිමි භාග මාරු වෙයන් ගවුමට. සීතලේ හැදිච්ච උන් ඔරොත්තු නෑ බං අවුවට. බෑ මට කරන්න හානියක් අඳුරගත්ත පානියත් අවස්ථාවාදී හැත්ත කෝ අරන් නොගෙන වාසිය. උඹලා කියන අකුරු හෝඩියෙත් නැති ගේමේ රඟන සිඟිදි හැත්ත මොන්ටිසෝරියෙත් ඇති. පළමු වදන ගලප ගද්දි වයස 15ක් ඇති. මට බනින එවුන් මගේ සින්දු අහනවත් ඇති. කවුද සල්ලි ගැන කතාව ගෙදර වහලවත් නැති. උඹ වචන දැම්මේ මට නම් අවදානමක් ඇති. Yeah.